මේ තව ඩියර් ෆාම් එකක් මේ ඩියර්ස්ලා ටිකක් බයයි මිනිස්සුන්ට. මොකද ඒගොල්ලන්ගේ වෙඩි තියෙන හින්දා අපේ පොඩි සද්දයක් ඇහුණි ගමන් හරිම බයයි උන් දුවනවා. කැනඩා ෆාම් එකක් වගේ. අපි දැන් මේ වීඩියෝ එකේ ගේන්නේ ටෙකාපෝ ඉඳන් ක්‍රයිස්ට්චර්ච් යනකොට පාර දෙපැත්තේ බලන්න දේවල් මොනවද තියෙන්නේ කියලා. මේ වීඩියෝ එක බැලුවහම ඔයගලන්ට ඒ ටික හොයාගන්න පුළුවන්. තව ඕල්ඩ් ටවුන් එකක අපි ඉන්නේ ටෙක්සාකෝ. හරිම ලස්සන කැෆේ එකක් අරම මේවා තියෙනවා මෙතන. 3 Creeks Trading. කරන ගෙවල් ලොරියක් කිවි වින්ටේජ් පරණ ගෑස් මේක මොබිල් ගෑස්. ඔක්කොම තියෙනවා.
හරන කොම වින්ටේජ් දේවල් තියෙන්නේ. උඩට යන්න පුළුවන් හැබැයි හැමෝටම යන්න බෑ. ඒකට වෙනම පර්මිෂන්ස් ඕනේ. අපි අපෝ යනවා. අපි ඉන්නේ ගෝන ෆාම් එකක. ගෝන දුවනවා අපි දැකලා. ගෝන අපි දැකලා බය වෙලා. තව ඩියර් ෆාම් එකක් මේ ඩියර්ස්ලා ටිකක් බයයි මිනිස්සුන්ට. මොකද ඒගොල්ලන්ගේ වෙඩි තියෙන හින්දා අපේ පොඩි සද්දයක් ඇහුණි ගමන් හරිම බයයි උන් දුවනවා. දැක්කද? කැනඩා ෆාම් එකක් ළඟින් අපි දැන් භාගයක් දුර ඇවිල්ලා තින්නේ ටෙකාපෝ ඉඳන් ක්‍රයිස්ට්චර්ච් යද්දි. මේ තින්නේ ෆාමින් වලට අදාළ දෙයක්. ඔයගලන්ට පේනවා ඇති මේ පොළව හදනවා අලුතෙන් මොනවා හරි ක්‍රොප්ස් වගේක් ඉඳන්. එහෙම නැත්නම් බෝග වගේක් මොනවා හරි ඉඳන් අපි නිකන් බලන් හිටියා මේ වගේ ලොකු ෆාම් එකක් අපි දැකලා නැති හින්දා. කල්ලොත් ඔයගොල්ලෝ දැක්කේ ඔය ෂීප්ස්ලා එහෙම නැත්නම් තව ස්ටැග්ලා හැම හිටියා. ඒ පාරවල් අයින් වල තිබිච්ච ෆාම් තමයි අපි පෙන්නුවේ. ඊළඟට මේකෙන් පස්සේ අපි යනවා රකයා ජෝර්ජ් වලට. රකයා ජෝර්ජ් කියන්නේ ලොකු ගඟක්. එතන ලස්සන පාලමක් තියෙනවා. අන්න ඉස්සරහට ඒකත් බලන්න. අපි ඇවිල්ලා ඉන්නේ ලස්සන view point එකකට රකයා ජෝර්ජ්. රකයා ජෝර්ජ්. මේකට පල්ලෙන් බහින්න පුළුවන්. බලන්න වතුර පාට. අතන ලොකු පාලමකුත් තියෙනවා. අර පාලම එහා පැත්තේ අපිට නවත්තන්න තියෙනවා.
යන්න වැවද මොකක්ද ගඟද මම දැයි කියුණට. එයාගේ සාමාන්‍යයෙන් කිලෝමීටර් 60ක් විතර මෙහායින් තියෙන ක්‍රයිස්ට්චර්ච් වලට. අර අපි උඩින් දැක්ක view point එකේ පල්ලෙහාට තමයි මේ ඇවිල්ලා තින්නේ. මෙතනට මේ ගඟ හොඳට පේනවා. මෙතන ඔයගලන්ට යන්න පුළුවන් හොඳ walk එකකුත් තියෙනවා. පැය 3-4ක් යනවා ඒක යන්න. ඒකත් හරිම ලස්සනයි. රකා කියයි ජෝර්ජ් walk way කියන එක. අපි තව ටිකක් ඉස්සරහට ගිහලා බලමු. බබා මේක උඩ නැගලා මේ තමයි අපි අර උඩින් දැක්ක බ්‍රිජ් එක. මේ බ්‍රිජ් එකේ පල්ලෙහාට යන්න පුළුවන්. එතන හරිම ලස්සනයි. හරි. මෙතනට අර හිම කඳු ටික පේනවා. අද නම් මේ වෙලාවේ මෙච්චරල පෙවුණා. දැන් නම් මේ මීදුමෙන් වැහිලා තියෙන්නේ. බබා එනවා. අන්න අපි ආවා රකයියා ජෝර්ජ් වලට. දිගටම ඇවිදින් තියෙන මේ ගඟේ ලොකු ඒරියා එකක් තියෙනවා. අපි වාහනේ අර උඩ තමයි නවත්තලා ආවේ. ඉතින් පාලම මේක තමයි අපි උඩින් දැන් දැක්කේ. මේගොල්ලොත් එනවා. මේක තියෙන්නේ තෙකපෝ ඉඳන් අපි ක්‍රයිස්ට්චර්ච් යන ගමන් සෙරනික් රූට් හයිවේ කියලා එකක් තියෙනවා 72. ඒකේ තමයි මේක තියෙන්නේ. හරිම ලස්සනයි ඇත්තටම. මේ තියෙන්නේ අර ඈතින් අපි දැක්ක බ්‍රිජ් එක. ඒකට උඩින් හිම කන්දක් තියෙනවා. හරිම ලස්සනයි. Disney really coming. අපි කාශ්මීර් හිල්ස් යන්න හදන්නේ. ඒක කාප් එකට. අම්මා බබයි දුවන. අන්න අපි තව ටිකක් උඩට ඇවිල්ලා තියෙන එකේ. එතන තමයි view point එක තියෙන්නේ. ඉර බාගෙන යන්න හදන්නේ. අර දෙන්නේ නෝ. ක්‍රයිස්ට්චර්ච් වටේම පේනවා.
ලස්සනයි එතන. සුන්දර ඇවිල්ලා. Canterbury Plains. තනිකර ප්ලේන්ස් තමයි. දැන් අපි ආපහු යනවා. තව ලස්සන ගයක් තියෙනවා මෙතන ලස්සන view එකක් එක්ක. ඒක බලන්න යනවා. Kashmir Hills වල තියෙන්නේ. cafe and bar එකක්. Takahe තමයි කියනවා. Takahe. හරිම ලස්සනයි. දැන් අපි රෑ වෙලා හින්දා ඒක පොඩක් වහලා තියෙන්නේ. දැන් එතනට ඇවිල්ලා ආපහු දැන් යන්න තමයි හදන්නේ.